iPhone කියලා විසාදෙලගේ YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ දන්නවද? ඔයගොල්ලන්ගේ මූණ සහ ඔයගොල්ලන්ගේ voice එක වෙන කෙනෙක්ගේ මූණකින් සහ voice එකකින් replace කරලා හරිම ලේසියෙන් ඔයගොල්ලන්ට online video call එකට join වෙන්න පුළුවන් කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒක කොහොමද ලේසියෙන්ම කරගන්නේ කියලා. AI tools use කරලා අපේ මූණ මාරු කරගන්න විදිය කොහොමද කියලා තමයි දැන් අපි බලන්න යන්නේ. ඉතින් එතකොට මේකෙදි මම කලින් කතා කරලා තියෙන වීඩියෝ එක deep fake technology එක use කරලා අපි මේක කොහොමද කරන්න කියලා වීඩියෝ එක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒක live ඔයගොල්ලන්ගේ වීඩියෝ feed එක කොහොමද කරන්න යන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට online call එකකට join වෙනකොට ඒකේ live real time කොහොමද ඔයාගේ මූණ වෙන මූණක් එක්ක සබ් කරන්න කියලා. ඉතින් ඒක තමයි part 1 එක. ඉතින් part 2 එකේදී මම කියන ඔයගලන්ට කොහොමද ඔයගලන්ගේ voice එක වෙන voice එකකින් replace කරන්න කියලා. ඉතින් ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. මුලින්ම ඔයගලන්ට යන්න ඕන මෙන්න මේ GitHub repo එකට. මම මේ repo එක පහළ description එකේ දාන්න. ඉතින් මේක තමයි deep live cam. ඉතින් මේ deep live cam එකට ගියාට පස්සේ එතන තියෙනවා එක setup කරගන්න විදිය ගැන. ඉතින් මෙතනදී අතරම මේක Python project එකක්. ඉතින් මේකදී මේ models දෙකක් use කරලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් මේ පළවෙනි model එක use කරලා තියෙන්නේ ඔයාගේ face එක enhance කරන්න. ඊට පස්සේ මේ දෙවෙනි model එක use කරලා තියෙන්නේ මේ face swap කරන process එකට. ඉතින් ඔයාලට මේ models එක download කරගන්න පුළුවන්. download කරලා මේකේ තියෙනවා setup කරගන්න ඕන විදිහ. ඉතින් ඔයගොල්ලන්ගේ machine එක අනුව ඔයගොල්ලන්ට මේක Linux Windows ද ඒක අනුව කැමති විදිහට setup කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට VJ එකක් තියෙනවා නම් මේක හොඳට වැඩ කරනවා ස්මූත්ලි වැඩ කරනවා. මම පෙන්නන්නම් දැන් මේක මගේ මැෂින් එකේ කොහොමද රන් කරන්න කියලා. ඉතින් ඔයගලන්ට මෙහෙම ඩවුන්ලෝඩ් කරගෙන ඒ ටික සෙටප් කරගෙන ඔයාලට ප්‍රොජෙක්ට් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. මේකෙදී ඩිපෙන්ඩන්සිස් ටික ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් ඒ ටික ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහට ප්‍රොජෙක්ට් එක ස්ටාර්ට් කරාට පස්සේ මෙතනින් ඔයාලට මුලින්ම සිලෙක්ට් කරගන්න පුළුවන් ෆේස් එක. ඉතින් මම මෙතනදී අපි බලමු රිදික් රෝෂන්ගේ ඉමේජ් එකක් අපි try කරලා බලමු. right. ඉතින් මේ විදිහට මේ app එක on වුණාට පස්සේ ඔයාලට මෙතනින් ගිහිල්ලා face එකක් select කරගන්න පුළුවන්. අපි මෙතන select face ගිහිල්ලා මම මගේ තියෙන image එක select කරගන්න මේ විදිහට. ඊට පස්සේ target එක විදිහට ඔයාලට මෙතනට ඕන වීඩියෝ එකක් දෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකක් දුන්නොත් වෙන්නේ ඒ සම්පූර්ණ වීඩියෝ එකම මේ face එකෙන් replace වෙනවා. ඉතින් දැන් මෙතනදී මම try කරන්නේ live කොහොමද මේක කරන්න කියලා තමයි මම පෙන්නන්න යන්නේ. ඉතින් එතකොට ඔයාලට මෙතන මේක live button එක click කරොත් ඔයාලට පුළුවන් මේක live කොහොමද පේන්නේ කියලා දැන් මෙතන පේනවා. ඉතින් මෙතනදී පොඩි issue එකක් තියෙනවා. මොකද මේක real time processor නිසා මගේ තියෙන machine එකේ processing පොඩ්ඩක් මදි. ඉතින් ඒක තමයි මම කිව්ව ඔයගලන්ට VG එකක් තියෙනවා නම් වෙනම separate graphic card එකක් තියෙනවා නම් ඔයාලට මේක මීට වඩා smooth විදියට render කරන්න පුළුවන්. right. ඉතින් ඕක තමයි step 1 එක. ඊට පස්සේ step 2 එක විදියට ඔයාලට කරන්න පුළුවන් OBS එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට select කරගන්න පුළුවන් properties වලට ගියොත් මෙතනින් මේක window capture වලට ගිහිල්ලා ඔයාලට ඒ අදාළ window එක මෙන්න මේ window එක ඔයාලට capture ගන්න පුළුවන් OBS එකකින්. ඉතින් OBS එකෙන් මේක capture කරාට පස්සේ ඉතින් ඊට පස්සේ ඔයාලට OBS එකේ virtual camera එක on කරද්දී ඔයාලට online Google Meet එක නැත්නම් Zoom call එකට join වෙනකොට ඒ OBS එකේ virtual camera එකේ feed එක set කරන්න පුළුවන් ඒ Zoom call එකේ feed එක විදියට. එතකොට ඔයාගේ මෙන්න මේ මූණ මේ විදියට replace වෙලා තියෙන වීඩියෝ එක තමයි අනිත් පැත්ත කෙනාට පේන්නේ. ඉතින් ඔන්න ඔය විදියට තමයි ඔයාගේ මූණ මේ live වීඩියෝ එකකදී නැත්නම් live වීඩියෝ කෝල් එකකදී අපිට සබ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ voice එක change කරගන්න පොඩි tool එකක් තියෙනවා. ඒක අපිට පුළුවන් මෙන්න මේ tool එක dubbing AI. ඉතින් මේක හරිම ලේසියෙන් setup කරගන්න පුළුවන්. ඉතින් මේකේ free version එකේ ඔයාලට voices කීපයක් තියෙනවා try out කරලා බලන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට තව මේකේ feature set එකක් තියෙනවා. ඉතින් කොහොම හරි මේක ඔයාලට pay කරොත් මේ features උත් ඔයාලට try out කරලා බලන්න පුළුවන්.
ඉතින් ඔය විදිහට තමයි ඔයාට පුළුවන් වෙන්නේ ඔයාගේ වීඩියෝ එක සහ ඔයාගේ වොයිස් එක හරිම ලේසියෙන් චේන්ජ් කරලා ඔන්ලයින් වීඩියෝ කෝල් එකට ජොයින් වෙන්න. රයිට්. ඉතින් මං හිතනවා ඔයගලන්ට අයිඩියා එකක් එන්න ඇති කියලා කොහොමද මේ දේවල් ඔයාගේ මැෂින් එකේ සෙටප් කරගන්නේ කියලා. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ පොඩි ටූල්ස් ටිකක්. ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ OBS software එක සහ අර මම කිව්ව රිපෝයි එකට ගිහලා ඒක රිපෝයි ක්ලෝන් කරලා ඒක පොඩ්ඩක් සෙටප් කරගන්න ඕන. ඊට පස්සේ dubbing AI කියන tool එක ඕන. ඉතින් ওই tools තුන එකට එකතු කරලා පස්සේ ඔයාලට හරි ලේසියෙන් පුළුවන් ඔයාව වෙන පුද්ගලයෙක්ගෙන් රීප්ලේස් කරන්න. right. ඉතින් මම දැන් කතා කරන්නම් මේ ටෙක්නොලොජි වලින් සමාජයට තියෙන ඉම්පැක්ට් එක මොකක්ද කියලා. ඉතින් මේකේ මේ හොඳ සහ නරක දෙකම තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හිතලා බලන්න ඉස්සරහදී ඕගොල්ලෝ වීඩියෝ කෝල් එකක් ගන්නවා නම් ඒ ගන්න වීඩියෝ කෝල් එකේ අනිත් පැත්තේ ජොයින් වෙලා ඉන්නේ ඕගොල්ලන්ට කතා කරන්න ඕන පුද්ගලයාමද කියලා ඉස්සරහදී ප්‍රශ්නයක් එයි. මොකද අපිට පුද්ගලයාගේ ඩෙන්ටිටි එක ගැන ලොකු ඉෂුව එකක් එනවා ඉස්සරහදී. මොකද මේ ටූල්ස් යූස් කරලා අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් AI එන්න ඇඩ්වාන්ස් වෙනවා. ඉතින් ගොඩක් ඉම්ප්‍රූව්මන්ට්ස් යනවා ඒ ඒරියා එකේ. ඉතින් මට ඕන ඕගොල්ලන්ව දැනුවත් කරන්න මේ වගේ ටූල්ස් තියෙනවා සහ මගේ ළඟ තව ටූල්ස් ලිස්ට් එකක් මම තියාගෙන ඉන්නවා ඕගොල්ලන්ට එකින් එක අරගෙන එන්න ඕගොල්ලන්ව එඩියුකේට් කරන්න කොහොමද මේ ටූල්ස් යූස් කරලා අපේ එදිනදා වැඩ කටයුතු ලේසි කරගන්න කියලා සහ ඕගොල්ලන් ඒ වගේ දේවල් ගැන දැනුවත් වෙලා ඉන්න ඕන. මොකද අනාගතයේ AI වලින් වෙන මේ රෙවොලූෂන් එකට ඕගොල්ලෝ රෙඩි වෙන්න නම් ඕගොල්ලෝ මේ දේවල් ගැන හොඳ අවබෝධයක් තියාගන්න ඕන. right. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න, අපිව subscribe කරන්න. එහෙනම් අදට මං ගිහලා එන්න විසා ඩෙල්ටි YouTube channel එකෙන් මම තාරුක.